Good morning. දැන් බලමු වෙබ් ඩිසයින් කියන්නේ මොකක්ද කියලා. වෙබ් ඩිසයින් කියලා කියන්නේ අපි හැමෝම දන්නවා දැන් හැමෝම දන්න දෙයක් මොකක්ද වෙබ් එකක් කියලා. හැම එක්කෙනාම ගිහිල්ලා තියෙනවා ඇක්සස් කරලා තියෙනවා වෙබ් එකක් කියන්නේ මොකක්ද කියලා. වෙබ් පේජ් එකක් කොහොමද හදාගන්නේ? ඒක ඩිසයින් කරගන්නේ. අතීතයේදී මුලින්ම මේක කරගෙන හිටියේ HTML කියන එකෙන්. ඒ කියන්නේ Hypertext Markup Language කියන එකෙන් තමයි කරගෙන ඔක්කොම ඩිසයින්ස් කරේ. දැනුත් බේස් එක තියෙන්නේ ඒක HTML කියන එකෙන්. මෙතෙන්දී ඇත්තටම අපි ඒ කෝඩ්ස් දැනගෙන ඉන්න ඕනේ. දැන් මේ වගේ තියෙනවා HTML කියලා තියෙනවා එක එක විදිය සින්ටැක්ස් එක අපි දැනගෙන ඉන්න ඕනේ. හරියට ලැන්ග්වේජ් එකක් වගේ. ලැන්ග්වේජ් එක සින්ටැක්ස් එක තියෙනවා, රූල්ස් තියෙනවා. ඒ වගේ HTML කෝඩ්ස් දැනගෙන ඕනේ අපි මේක කරන්න. එතකොට මේ පේජ් එකක් හදනකොට අපිට අර කෝඩ්ස් වලින් තමයි ලියන්න වෙන්නේ. ඊට පස්සේ අපි ඒක සේව් කරලා ටෙක්ස්ට් ෆයිල් එකක් විදියට ඒක බ්‍රවුසර් එකක ඕපන් කළාම තමයි මේක පේන්නේ. එහෙම නැත්තම් බලන්න විදියක් නැහැ. දැන් වගේ අපිට කෙලින්ම බලන්න බෑ. පසු කාලෙක මේ මොකද මුලින්ම Windows එන්නේ ඉස්සෙල්ලා පාවිච්චි කරපු වෙබ් බ්‍රවුසර් එක තමයි Netscape Navigator කියලා තිබුණේ. ඒ කියන්නේ Netscape කියලා කම්පැනි එකක් තිබ්බා. ඒකොල්ලෝගේ බ්‍රවුසර් එක Netscape Navigator. ඒක මතක තියාගන්න මේ කාලේ Windows කියලා එකක් තිබුණ නැහැ. Microsoft Windows කියලා එකක් නැහැ. Microsoft DOS කියන එක තිබුණා. ඒ කියන්නේ graphic interface එකක් තිබුණේ නැති කාලේ මේ. එතකොට Netscape එක ඒ කම්පැනි එක පස්සේ develop කළා Netscape Composer කියලා. Netscape Composer කියන එකෙන් කරන්නේ අපිට පහසුවෙන් page එකක් හදාගන්න පුළුවන්. හරියට දැන් Word file එකක් open කරලා ඒකේ අපි text එක ලියලා අපිට පුළුවන් bold face කරන්න, font size එක වෙනස් කරන්න. දැන් මේවා font size එක අපි 75ක් වගේ දැම්ම 72 වගේ දැම්මොත් ඒක අකුරු ලොකු වෙලා ඒ වෙලාවෙම පේනවා නේ. අන්න ඒ විදියට අර එලින්ම අපිට කරන දේ ඒ වෙලාවෙම පේන විදිහට තමයි මේ Netscape Composer එක තිබුණේ. ඒකේ save කළාම හැදෙනවා HTML code එක. අපිට ඒක කෝඩ් ගැන අපිට එච්චර මේ හිතන්න දෙයක් නැහැ. මොකද page එක හැදුවා save කළාම කෝඩ් එක හැදිලා තියෙනවා ඉබේම. ඊට පස්සේ ඒක browser එකකින් open කරනවා. පසු කාලෙක Microsoft ලා Windows කියන එක ආවෙන් පස්සේ ඒගොල්ලන්ගේ Office package එකේ ඒ කියන්නේ Word, Excel, PowerPoint, Access කියලා තිබුණේ. ඕකට අමතරව තිබුණා front page කියලා එකක් දැම්මා. මේ front page කියන එකෙන් අපිට පහසුවෙන් වෙබ්සයිට්ස් හදාගෙන යන්න පුළුවන්කම තිබ්බා. pages විතරක් නෙමෙයි මේ pages එකකින් එකට link කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන්කම තිබ්බා. එතකොට අර පහසුවෙන් වෙබ්සයිට් එකක් හදන්න පුළුවන්කම තිබුණා. මේ ඊළඟට Macromedia කියන කම්පැනි එක. ඒ කියන්නේ Macromedia Flash, Macromedia Dreamweaver, Macromedia Fireworks, Macromedia කියන්නේ Macromedia කම්පැනි එක දැන් නැහැ. දැන් ඒ ඔක්කොම software ටික Adobe එක අරගෙන තියෙන. Adobe එකෙන් යන්නේ Adobe Dreamweaver, Adobe Flash එහෙම යන්නේ. මේකොල්ලෝ develop කළා Macromedia Dreamweaver කියන එක. මේකේ ආවේ අර Office package එක වගේ මේක ආව Macromedia Studio කියලා. ඒකද තිබ්බ Dreamweaver, Flash, Fireworks ඒ වගේ හුඟක් graphics සම්බන්ධ software තිබුණා. මේ software එකෙන් front page වලට වඩා වැඩි පහසුකමක් එක්ක වෙබ්සයිට්ස් හදන්න පුළුවන්කම තිබුණා අපිට. දැන් උදාහරණයක් විදිහට CSS styles, cascade style sheets කියන එක මේකට සම්බන්ධ කරගෙන ලස්සනට pages හදන්න පුළුවන්. page එකක් හරියට control කරන්න පුළුවන්කම තිබුණා. හුඟක් පහසුකම් තිබුණා. මේ ඔක්කොම යන්නේ standalone මේ packages විදියට. ඒ කියන්නේ අපි කම්පියුටර් එක හදනවා ඒ ෆයිල් එක සර්වර් එකට අප්ලෝඩ් කරන්න ඕනේ ෆයිල්ස් කිහිපෙම සෙට් එකම. පසු කාලෙක CMS කියන එක ආවා. දැන් ඔය පාවිච්චි කරන Joomla කියන එකත් CMS එකක්. WordPress කියලාත් තියෙනවා තව. Content Management System කියන එක. මේකෙදි අර වෙනම හදන්න නැහැ. live website එකට log වෙලා අපිට ලේසියෙන්ම changes කරන්න පුළුවන්කම තිබ්බා. දැන් අපි Gmail වලට Facebook එකට log වෙන්නේ. log වෙලා අපි change එකක් කළොත් ඒ වෙලාවෙම පේනවනේ. මොනවා හරි අපි ආයි අපේ කම්පියුටර් එකේ කරලා ඉවරලා අතෙන්ට දාන්න ඕනේ නැහැ නේද? ඒ වගේ
අර ලයිව් සයිට් එකක් චේන්ජ් කරන්න පුළුවන්කම තිබ්බා. ඉතින් අපි දැන් Joomla වල කරන්නේත් අන්න ඒකම තමයි. Joomla කියන එක free and open CMS එකක්. දැන් free කියන එකත් අහලා තියෙනවා, open කියන එක අහලා තියෙනවද කියලා මම දන්නේ නැහැ. දැන් Adobe Reader කියන එක free software එකක්. හැබැයි ඒක open නැහැ. අපිට කිසිම දෙයක් change කරන්න බෑ. කරන්න පුළුවන් ඒ Adobe company එකට විතරයි. Joomla කියන එක free. එහෙම නැත්නම් අපි ගමු Ubuntu කියලා ඔයගොල්ලෝ අහලා ඇති Windows වගේ ඒවා තියෙනවා. නැත්නම් Open Office කියලා. ඒ වගේ හුඟක් තියෙනවා open source ඒවා. මේවා freely download කරගන්නත් පුළුවන්. ඒ වගේම code එකක් තියෙනවා. අපිට code එක edit කරලා ඒකේ අලුත් version එකක් හදන්න හැකි. අපි හිතමු දැන් අලුතෙන් printers ආව මේ printers කෙනෙකුට add කරත හැකි. ඒ කියන්නේ community base. මේක සාමූහිකත්වයෙන් කරන දෙයක්. ඒතර open source කියන එක. ඒ කියන්නේ මොකක් හරි මේක දැන් අපි හිතමු error එකක් තිබ්බොත් software එක ලෝකේ කොහේ හරි තැනක ඉන්න කෙනෙක් ඒකට හරි ඉක්මනින් solution එකක් හදලා දානවා. ඊළඟට object oriented programming කියන techniques පාවිච්චි කරන්නේ. දැන් මේ ටික මම generally දාන්නේ අපි අර මේ software development කරන developer course එක කරන ළමයිට උනත් ඒකවල software පැත්ත දන්න හින්දා දැන් මේ ඔයගොල්ලන්ගේ software පැත්ත එච්චරම කරන්නේ නැත්නම් මේක නිකන් යන්තම් අහගෙන ඉන්න එච්චරම දුරට මේක ගැන හිතන්න අවශ්‍යත් නැහැ. ඒ වගේම MySQL කියන database එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ data store කරගන්න. මෙතන ඒක වැදගත් වෙනවා. Joomla වල අපි හදන data අපි type කරන data record වෙන්නේ එක තැනක ඊළඟට පින්තූර ඒකේ තියෙන නොයෙකුත් හැඩතල ඒ ටික වෙනම record වෙන්නේ save වෙන්නේ. ඒතකොට අපි copy කරනවා නම් ওই දෙකම එකපාර කරන්න ඕනේ. Joomla කියලා version එක මුලින්ම පටන් ගත්තේ 2005 අවුරුද්දේ. මේක ඇත්තටම Mambo කියලා software එකක් තිබ්බා. ඒක යම්කිසි version එකකට ආවෙන් පස්සේ තමයි rename කරලා Joomla 1 කියලා. So Joomla කියන එක www.joomla.org එකෙන් ගිහිල්ලා අලුත් මේක ගන්න පුළුවන්. දැන් අපි මේ Joomla එකේ තියෙන version 4 එක series 4 එක තාම ඒක හරියටම stable නැති හින්දා අපි ඔය දැන් 3 එක තමයි අපි කරන්නේ. 3 එක හැම එකකටම support කරනවා. දැන් ඔයකේ සමහර modules වැඩ කරන්නේ නැහැ තාම. ඒ හින්දා ඒකෙදි එක එක ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒ හින්දා අපි 3 එක තමයි කරන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට 4 එක download කරගෙන study කරගන්නත් පුළුවන් තනියම මේක. අපිට මොනවද අවශ්‍ය වෙන්නේ මෙතින්දී? web server එකක් ඕන වෙනවා. දැන් web server එකක දැම්මොත් තමයි යෝක අපිට දැන් අපි හිතමු ඕගොල්ලන්ගේ වෙබ්සයිට් එක බලන්න නම් ඒක පැය 24ම ලෝකේ ඕනම තැනකින් කෙනෙකුට බලන්න පුළුවන්කම තියෙන්න ඕනේ නේ. ඒ කියන්නේ ඒක සර්වර් එකක දාලා තියෙනවා. ඕනම ක්ලයන්ට් කෙනෙක් ඒක ඇක්සස් කරලා ඕන වෙලාවක බලන්න පුළුවන්. ඒත් අපිට ඕනේ වෙබ් සර්වර් එකක්. අපි හදන්නේ Apache කියන free open source software මේ සර්වර් එක තමයි පාවිච්චි කරන්නේ. දැන් අපේ හැම කම්පියුටර් එකක්ම ලැප්ටොප් එකකම අපි මේ සර්වර් එකක් හදා ගන්නවා මුලින්ම. ඒක කරන්නේ ඒකයි. ඊළඟට scripting language එක PHP. මෙන්න මේ කොටස් තුනම ඕන වෙනවා අපිට හරියට වෙබ් සර්වර් එකක් හදලා වෙබ්සයිට් එකක් maintain කරන්න. දැන් මෙතෙන්දී අපි කරන්නේ ඇත්තටම local machine එකේ අපේ laptop එකේ හරි computer එකේ හදාගන්න එක. වෙබ්සයිට් එකක්. එතෙන්දී ඉන්ටර්නෙට් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මේ software ටික මම ඒවල තියෙනවනේ download කරගන්න. ඒ හින්දා ඉන්ටර්නෙට් එක දැනට අවශ්‍ය වෙන්නේ නැහැ මේ කිසිම දෙයකට. වෙලා හදලා ඉවරනම් පස්සේ අපි අප්ලෝඩ් කරනම් කොහොමද තමයි ඕනේ වෙන්නේ. දැන් මේ software තුනම එකට ඇවිල්ලා තියෙනවා. එක බන්ඩල් එකක් විදියට. එකක් තමයි XAMPP කියලා. SAMP. අනික WAMP. අපි මෙහෙදි SAMP එක පාවිච්චි කරනවා. ඒක හැමතිස්සෙම අප්ඩේට් වෙනවා. මෙතන X කියන්නේ any කියන එක. ඕනම එකට. ඒ කියන්නේ Linux, Ubuntu ඕනම එකකට පාවිච්චි කරන්න පුළුවන් මේ SAMP එක. WAMP කියන එකේ W කියන්නේ Windows වලට විතරක් අඩු එකක්. ඒ වුණාට අර SAMP කියන එක lazy පාවිච්චි කරන්න නිතර අප්ඩේට් වෙනවා. ඒ හින්දා අපි ඒක පාවිච්චි කරන්නේ. මුලින්ම අපි හදන්නේ මෙන්න මේ වගේ page එකක්. ඒක අද කරනවා අපි. හරි? empty page එකක් මේ වගේ එකක් කියලා පොඩි contents එකක් දාලා මෙන්න මේ විදිහට එනවා page එක. මේකේ මුකුත් ලස්සන දේවල් නැහැ. නිකන් white background එකේ අකුත් තියෙන එකක් විතරයි. ඊට පස්සේ
මේක ඩිවලොප් කරගෙන ගිහිල්ලා අපි මේ විදිහට පින්තූර දාලා අර මෙනූස් හදලා දැන් මෙතන තියෙනවා ඩ්‍රොප් ඩවුන් මෙනූස් ඒ වගේ එක එක විදිහට මේක ඩිවලොප් කරලා ගන්නවා. ඊට පස්සේ අපි ටෙම්ප්ලේට්ස් පාවිච්චි කරලා ඒක මේ විදිහට චේන්ජ් කරනවා. වෙනම ලේඅවුට් එකකට ගන්නවා. හරි. දැන් මෙතන මෙන්න මේකෙන් තමයි අපි ඉවර කරන්නේ. ඒ කියන්නේ අපි දවස් දෙක ඇතුළත මෙතෙන්ට එන්න පුළුවන්.